ඔව් කතා කරන්න. හෙලෝ. ඔව් කියන්න සර්. මේ නෝනා මේ ඩයලොග් කම්පැනි එකෙන් කතා කරන්නේ. ඔව්. නෝනා මම මේ මුතු කතා කරන්නේ. ඔව් කියන්න මිස් මුතු. මේ නෝනා මේ මට මේ අර ලියාලා යවන්නේ එව්වා මේ හදාගන්න පුළුවන්. ලියාලා යවන්නේ හදාගන්න පුළුවන් කියලා මට පැහැදිලි නෑ. කුමක් සම්බන්ධයෙන් දැනගන්න ඕනේ කියලා කියන්න පුළුවන්ද හරියටම? මම නෝනා මේ අර ලියුම් කවරේ තියෙන්නේ. මේ එව්වා හදාගන්න පුළුවන් මට මේ ෆෝන් එකට. මට පැහැදිලි නෑ ලියුම් කවරේ තියෙන එක හදාගන්න පුළුවන් කියලා මට මුලින්ම කියන්න මිස්ටර් මුතු ඔබට කුමක් සම්බන්ධයෙන් දැනගන්න ඕනේ කියලා. නෝනා මේ අර ෆෝන් එකේ මේ ලියාලා යවන්නේ මේ මායි ෆෝන් එකෙන් තව කොල්ලෙවුන්ගේ ෆෝන් එකට. මැසේජස් ගැනද කියන්නේ ඔබ? ආ එව්වා තමයි නෝනා. ඔව්. මේ මායි ෆෝන් එකේ මේ අපේ කොල්ලෙක් ඉන්නවා මේ බිලි කියලා මේ ඌ මේ එහාම මෙහාම මේක ඔබාලා කිව්වා මේ මේක මේ ෆෝන් එකේ ලෙඩක් නෙමේ මේ දෝෂයක් නෑ මේ කම්පැනි මේ කතා කරලා මේ හදාගනින් කියලා. හරි. මට කියන්න මිස්ටර් මුතු ඔබට දැන් SMS යවන්න බැහැයි කියලාද කියන්නේ? ඔව් නෝනා. පණිවිඩ යවන්න බැහැයි කියලාද කියන්නේ? ඔව් කොට පණිවිඩ කියලා තමයි කොල්ලෝ කියන්නේ අපේ. මට කියන්න ඔබගේ දුරකථන අංකය? මේ මගේ අංකේ නෝනා ඔය අහන්නේ. ඔව්. 0යි. ඔව්. නෝනා ලියා ගන්නවා. හරි කියන්න. 7යි 7යි. ඔව්. 9යි. ඔව්. 2යි. ඔව්. 1යි. ඔව්. 3යි. ඔව්. 0යි. ඔව්. 5යි. ඔව්. 3 නෝනා. හරියටම කියන්න ආයෙත් නම් එක 0යි 7යි 7යි. 9යි. ඔව්. 2යි. ඔව්. 1යි. ඔව්. 3යි. ඔව්. 0යි. ඔව්. 5යි. ඔව්. තියෙන්නේ නෝනා මේ කොල්ලෙක් මෙහෙ ලියාලා මේ 4 නෝනා තියෙන්නේ අගට. හරි. මිස්ටර් මුතු කවදින්ද ඔබට SMS යවන්න බැරි? මේක නම් නෝනා මම මේ කොල්ලෙකුන්ගෙන් මේ ෆෝන් එක දැන් දවස් සතියක් විතර වෙනවා අරන් මේ උදා ඉඳන් බෑනේ මේ මට මේ එවනවා මේ මට තේරෙන්නේ නෑනේ මේවා. මට කියන්න මුලින්ම මිස්ටර් මුතු ඔබට යවන්න බැරිද නැත්නම් යවන ආකාරය දන්නේ නැද්ද? නෝනා මේ මේක මේ ඔබාලා මේ කොල්ලෝ මේ තමා කිව්වේ මේක මේ මගේ එකේ මේ යවන්න බෑ කියලා. යවන්න බැහැ කියලා කිව්වේ. එක නම් එකට නෙමෙයි හැම නම් එකටම යවන්න බැරිද? ඔව් නෝනා. හරි. මොකද්ද නෝනා මේක මේ මොකද්ද මේ සෙන්ඩින් පේලට් කියලා වැටෙනවානේ. හරි සෙන්ඩින් ෆේල් කියලා වැටෙන්නේ. හරි. හැම නම් එකට යවන එන ඒවා එනවද? එන ඒවා එනවා නෝනා. හරි. හැම නම් එකටම තමයි යවන්න බැරි සෙන්ඩින් ෆේල් කියලා වැටෙන්නේ. ඔව්. හරි මිස් මුතු මේ සිම් එකේ නම් මෙතනදී දැන් ඔබගේ 0 දැන් ෆෝන් නම්බර් එක වෙන්නේ 072 921 30 54 නේ. මේ සිම් එකේ කිසිම ගැටලුවක් නෑ. හරියටම මෙතනින් SMS connect වෙලා තියෙන්නේ. ඔබගේ ෆෝන් එකේ සෙටින්ග්ස් වගයක් කරන්න තියෙනවා. ඒ කිව්වේ නෝනා. ෆෝන් එකේ තේරෙන්නේ නෑනේ. ෆෝන් එකේ සෙටින්ග්ස් වගයක් කරන්න තියෙනවා. නෝනා ඒක සිංහලෙන් දන්නේ නෑ. ඒ කියන්නේ මේ නෝනා අර මේ ෆෝන් එක වහලා කියලා කියන නෝනා නෑ ඔතන එහා පැත්තේ. ඒ නෝනා මේ භාෂා තුනම දන්නවනේ මේ අර ඉංග්‍රීසියෙන් එහෙම මේ සිංහලෙන් එහෙම කියන්න. ඒ නෝනා පැහැදිලි නෑ. මට ඔබ කතා කරන එක පැහැදිලි නෑ. මිස්ටර් මුතු මෙහෙමයි. ෆෝන් එකේ සිම් එකක් දැන් ෆෝන් එකයි සිම් එකයි කියලා දෙකක් තියෙනවනේ. ඔව්. සිම් එකේ හරියටම SMS connect වෙලා තියෙන්නේ. ඔව් නෝනා මේ තරහා ගන්න එපා. මේ ඉතින් අපි මේවා දන්නේ නැති කමටනේ අහන්නේ. මේ මොකක් නෝනා මේක මේ කළු පාට මේ පතුරු කෑල්ලක් දීලා තියෙන්නේ මේ ෆෝන් එකට. ඒක නම් දන්නේ නෑ. මොකද ෆෝන් එකේ ගැටලුවක් නම් ඔබ ෆෝන් එක චෙක් කරන්න. මොකද්ද ෆෝන් එක කියලා අපිට කියන්න බැහැනේ. මේ මට පුළුවන් නෝනා කියලා දෙන්න මේ ෆෝන් එකේ මේ ලියලා දුන්න මේ කොල්ලෙක්. නෑ ඒ ෆෝන් එකේ ගැටලුව අපිට කතා කරන්න බැහැ නේ සර්. මොකද ඔබගේ ෆෝන් එකේ මොකද්ද කියලා කියන්න බැහැ. නෝනා මේ කියන්න කියලා දෙන්නකෝ නෝනා මට මේ කරන විදිය. ඒක තමයි කියන්නේ සර්. ෆෝන් එකේ SMS යවන්න බැරි නම් SMS settings කරන්න ඕන. SMS settings ටික ලියාගෙන කරන්න වෙනවා. මේ ඔව් ඒක ලියාගන්න කොලේකුයි පෑනකුයි තියෙනවද? මේ පුළුවන් නෝනා මේ මට පොඩ්ඩක් කියලා දෙන්නකෝ. ඔව් ලියා ගන්න කොලේකුයි පෑනකුයි තියෙනවද කියන්න? කියන්නකෝ නෝනා. ඔව් ෆෝන් එකේ මෙනු එකට ගිය යන්න. මේකේ නෝනා එහෙම එකක් නෑනේ මේ බටන් ගොඩාක් නේ තියෙන්නේ. ඔව් කරුණාකරලා මිස්ටර් මුතු ඔබට කරගන්න තේරෙන්නේ නැත්නම් ළඟම තියෙන ඩයලොග් ආකේඩ් හරි බ්‍රාන්ච් එකට ඇවිල්ලා කරගන්න වෙනවා නොමිලේ. මොකද ඔබට අපි යන ආකාරය කියන්නේ ෆෝන් එකේ මෙනු එකට යන්න කියලා කියන එක. මොකද ෆෝන් එකෙන් ෆෝන් එකට යන ආකාරය වෙනස්. කියන්න බෑ කොහොමද යන්නේ. ආයේ ෆෝන් එකේ මේ වර්ගය කියන්න නෝනා. ඔව් කියන්න ෆෝන් වර්ගය. මේ Nokia. ඔව්. 6 6යි. ඔව්. මේ 8 0. හරි. මිස්ටර් මුත්තු, ෆෝන් එකේ මෙනු එක කියන්නේ ෆෝන් එකේ යන්න පුළුවන් නේ උඩ ඊතලෙන් මැසේජස්, ෆෝන් බුක් වගේ යන්න පුළුවන් නේ. ඔය අර නිල් පාට බටන් එක මේ කොළ පාට එකට යටින් තියෙන එක. ඒක එහෙමද කියලා කියන්න බෑ, බලන්න ගිහිල්ලා මැසේජස් කියලා තියෙවි. ඔබට කියවන්න පුළුවන් නේද සාමාන්‍ය ඉංග්‍රීසි අකුරු එහෙම? මේ මේ මම නම් ඕන ඉතින් මේ කොල්ලෙකුන්ට කියලා තමයි කියාගන්නේ, මේ මට තේරෙන්නේ නෑ මේක, ඒකයි මං කතා කරේ. ඔව් මෙහෙමයි, ඔබට මෙතනින් සෙටින්ග්ස් කරන්න බැහැ. දැන් මං කියන ඒවා ලියාගෙන කරගන්නත් බැරි නම් සර් අනිවාර්යෙන් එක්කෝ දන්න කෙනෙක්ට ලියා ගන්න හැකියාව එක්ක කතා කරන්න කියන්න. නැත්තම් ඔබ කොහෙද ඉන්නේ ඔබ? මං මේ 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 මහියංගනෙන් කතා කරන්නේ නෝනා. ඔව්. එහෙම නැත්තම් මහියංගනේ හරි, නැත්තම් අපේ ළඟම තියෙන ඩයල්, ඒ කියන්නේ ඔබට පුළුවන් එක්ක ෆෝන් එක හදන කෙනෙක් හරි, නැත්තම් මොන හරි මහියංගනේ අවුට්ලට් එකක් තියෙනවා නම් එහෙට ගිහිල්ලා හරි, නැත්තම් අපේ ඩයලොග් ආකේඩ් හරි බ්‍රාන්ච් එකට ඇවිල්ලා නොමිලේ SMS settings එක කරගන්න පුළුවන්. මොකද සර් කියන්න. නෝනා මේ මට ඉතින් මේ මේ සර් කියලා කියන්න ඕනේ නෑ, මුතු කියාවම ඇති. මේ මේ අපේ කොල්ලෝ කියන්නේ මුතු කියලා තමයි. මේ නෝනා මේ මහියංගනේ මේ කියාපුවම කියනවනේ මේ ඔක තියාලා පලයන් හෙට වරෙන් කියලා, මේක මේ කෑලි ගලවුවොත් නෝනා මේ අර පතුරු කෑල්ල මේ ඉල්ලලා කොල්ලෝ පොර බදනවා, මං මේ දුන්නේ නෑ. ඔව් ෆෝන් එක ගෙනියන තැන දීලා එන්න එපා, මොකද ඔබට දෙන්න අකමැති නම්, මොකද SMS settings කරන්න එච්චර ගොඩක් වෙලාවක් යන්නේ නැහැ. ඒ වෙලාව කරලා දෙන්න පුළුවන්. මොකක් නෝනා අර කළු පාට පතුරු කෑල්ල මට කියලා දෙන්නකෝ. මොකද්ද සර් පතුරු කෑල්ලක් කියලා කියන්නේ? මේක මේ පොඩි පතුරු කෑල්ලක් තියෙනවා, මේකේ මේ රත්තරන් පාට වගේ නිකන් ඉරි ඉරි තියෙනවනේ නෝනා. මේ ෆෝන් එකට දීලා තියෙන්නේ. ඔව් මොකද්ද කියලා අපිට චෙක් කරන්න නැතුව කියන්න බැහැ සර්. ඒක නිසා තමයි මං ඉස්සෙල්ලාම කිව්වේ ඇවිල්ලා තමයි චෙක් කරගන්න කියලා. දැන් මහියංගනේ ශාඛාවක් පෙන්වන්නේ නැහැ අපිට. නැත්තම් නුවර ළඟද ඔබට? නුවර ගොඩක් දුරයිනේ මේ, අපි මේ ගොඩක් දුරින් ඉන්නේ නෝනා. මේ මේ මේකට මේ මේ මං මේ ගහකට නැගලා මේ කතා කරන්නේ, මේ කණුව අල්ලන්න බෑ නැත්තම් බිමට. මේ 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 අපිට ගොඩක් දුරින් ඉන්නේ අපි නෝනා, මේ මහියංගනයටත් වඩා. ඔව් එහෙමනම් මොකද කියන්නේ මෙහෙමයි, මට එක්ක කවුරු හරි දන්න කෙනෙක්ට එක්ක ලියා ගන්න හැකියාව වගේ එකක් කතා කරන්න කියන්නේ, මොකද මම දෙන ටික හරි ලියාගෙන ඔබට කරගන්න පුළුවන් මිස්ටර් මුතු? පුළුවන් නෝනා, මේ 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 මට පොඩ්ඩක් කියලා දෙන්නකෝ ඒක. ඔව් ලියා ගන්න සර්, මං ඒකයි කරන ආකාරය තමයි මෙච්චර වෙලා කියන්නේ, කරුණාකරලා ලියා ගන්න පුළුවන්ද? පුළුවන් නෝනා, කියන්නකෝ. ෆෝන් එකේ මැසේජස් වලට යන්න. ඔව්. මැසේජස් වලට ගියාම මැසේජස් සෙටින්ග්ස් කියලා තියෙනවා, එතනට යන්න. මොකක් නෝනා ඒ සෙටින්ග්ස් කියන්නේ? එතන තියෙනවා මැසේජස් සෙටින්ග්ස් කියලා, එතනට යන්න සර්. හා. නෝනා මේ මේ තරහ ගන්න එපා, මට මේවා තේරෙන්නේ නෑ නෝනත් මේ නිකන් මහන්සි වෙනවා විතරයි. මේ මං දන්නා කෙනෙකුට කියා මේ කෝල් එකක් ගන්නම් ආයේ. ඔව් එහෙනම් දන්න කෙනෙකුට කියන්න කතා කරන්න කියලා. නෝනා මේ මේ මහත්තයන් කෙනෙක් මට කලින් කිව්වා මේ උදව් කරන්නම් කියලා, මේ ඒ මහත්තයා නෑ ඔතන. ඔව් කියන්න. මේ ඒ මහත්තයා නෑ ඔතන, මට මහත්තයෙක් කිව්වා මේ කලින් උදව් කරන්නම් කියලා. ඔව් මොකද සෙටින්ග්ස් එක කරගන්න බැහැ සර්, ඔබගේ ෆෝන් එකේ සෙටින්ග්ස් මෙතනින් කරන්න බෑ. ඒ නිසා එක්කෝ කාටත් උදව් කරන්න අපහසුයි. මොකද ඔබ ලියාගෙන කරන්න ඕන. ලියාගෙන කරගන්න බැරි නම් කවුරු හරි දන්න කෙනෙක්ට කියන්න, ලියාගෙන හැකියාවක් තියෙන කෙනෙක්ට කතා කරන්න කියන්න. සෙටින්ග්ස් එක කරලා අපිට ඊට පස්සේ ඔබට SMS එකක් නැතුව ගැටලුවක් නැතුව යන්න පුළුවන්. SMS ගාස්තු වන්නේ ඔව් කියන්න. නෑ නෑ මේ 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 ෆෝන් එක මේ ෆොටෝ එහෙමත් තව කොල්ලෙකුන්ට යවන්න පුළුවන් මගේ ෆෝන් එකෙන්. හරි, එහෙම යවන්න ඉතින් ෆෝන් එකේ මුලින්ම SMS හදාගන්න. මොකද SMS නෑ නෑ මේ ෆොටෝ එහෙම යවන්නේ මේ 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 අර පස්සහ තියෙන කිලුබ් එක ඇදලා ෆොටෝ ගහලා යවන්නේ. මෙහෙමයි මිස්ටර් මුතු, මෙතනදී MMS කියන පහසුකම ඇක්ටිවේට් කරන්න නම් GPRS කියන පහසුකම ඇක්ටිවේට් කරලා MMS activate කරන්න ඕන. MMS activate කරන්න මෙහෙ SIM එක ඇක්ටිවේට් කරලා ෆෝන් එකේ සෙටින්ග්ස් කරන්නත් ඕන. ෆෝන් එකේ සෙටින්ග්ස් කරන්න එක්ක SMS එකක් විතර සෙටින්ග්ස් ගන්න පුළුවන්, නැත්නම් ඔබ ලියාගෙන කරන්න වෙනවා. ඉතින් SMS වැඩ කරන්නෙත් නෑ, ඔබට ලියා ගන්නත් අපහසුයි කියලානේ කියන්නේ. නෝ නෑ මේ ඕවා මේ සිංහලෙන් දන්නේ නෑ. මට තේරෙන්නේ නෑනේ. ඔව් සිංහලෙන් කියන්න අපහසුයි, මොකද සර් මේව තියෙන්නේ සාමාන්‍ය සිංහල ෆෝන් එකේ යන ආකාරය ඔක්කොම තියෙන ඉංග්‍රීසි වලින්. මට ඉතින් හැම වචනයක්ම ඔබට සිංහලට හරවලා කියන්න අපහසුයි මිස්ටර් මුතු. එහෙනම් නෝනා කමක් නෑ, මේ මහන්සි වුණා, මේ සමා වෙන්න ඕනේ මේ කරදරයක් වුණා නම් මේ මං එහෙනම් ආයෙ කෝල් එකක් මේ මේ අපේ කොල්ලෙකුන්ට කියලා මේ අරන් දෙ මේ බලන්නම්, මේ අපේ කොල්ලෙක් තමයි මේක ගහලා දුන්නේ මට කනේ තියාගෙන ඉඳපන් කියලා. හරි. කරුණාකරලා ලියා ගන්න හැකියාවක් එක්ක කතා කරන්න. මොකද ඔබට ඒ හැර අපිට උදව් කරන්න අපහසුයි. මොකද ඔබ ලියා ගන්නෙත් නෑ සර්, ලියා ගන්න අප හැකියාවක් නැහැ අපහසුයි කියලා කියනවනේ. මට මේ මේ ගහ උඩ කොහෙන් ඕන කොළ මම මේ කණු අල්ලන්න බැරි හින්දානේ නැග්ගේ. හරි, ඒක තමයි සර්. ඉතින් මං ඒක තමයි පැහැදිලි කියන්නේ ඔබට ලියා ගන්න හැකියාවක් නැති නිසා තමයි ලියා ගන්න හැකියාවක් එක්ක කතා කරන්න කියලා කියන්නේ. හරිද? එහෙනම් නැවත හැකියාවක් එක්ක කතා කරන්න ලියා ගන්න පුළුවන් විදියට. හොඳයි. වෙනත් දැනගන්න තියෙනවද? වෙන නම් මොනවත් නෑ නෝනා.